ආයිබෝවන්. අද මම හැදුවේ ගස් ලැබු වලින් ජූස් එකක්. ගස් ලැබු කියන්නේ ආහාර ජීර්ණය පහසු කරන පළතුරක්. විටමින් වර්ග ගොඩාක් අන්තර්ගත වෙනවා. අපේ රුවත් ලස්සන වෙනවා. මෑත කාලෙදී හොයාගෙන තියෙනවා හෘදයේ ක්‍රියාකාරීත්වයත් මේ මගින් ආරක්ෂා වෙනවා කියලා. මතක තියාගන්න ඕනේ හැබැයි දියවැඩියා රෝගියෙක් නම් පැපොල් භාවිතය අවම කරගන්න ඕනේ. ඒ මොකද මේවැ සීනි ගොඩාක් තියෙන නිසා. අපි බලමු මේ ජූස් එක හදාගන්නේ කොහොමද කියලා. මේ තියෙන ඉදුණු ගස් ලැබු ගෙඩියකින් මම ගත්ත කෑලි ටිකක්. ඒ ටික මම මේ විදිහට බ්ලෙන්ඩර් ජාරයකට එකතු කරනවා. ඊළඟට මම මේකට සීනිත් අවශ්‍ය පමණ එකතු කර ගන්නවා. ඊළඟට මම මේකට එකතු කරගන්නේ කිරිපිටි. කිරිපිටි නම් අවශ්‍යම නැහැ. කැමති නම් විතරක් එකතු කරගන්න. ඊළඟට මම මේකට අයිස් කැට ටිකක් දා ගන්නවා. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙන්න. දැන් මම මේකට වතුර වීදුරුවකුත් දාලා හොඳට බ්ලෙන්ඩ් කර ගන්නවා. හරිම ඉක්මනින් හදා ගන්න පුළුවන් ජූස් එකක්. ඔන්න දැන් මම මේක හදලා ඉවරයි. ඔයාලත් මේ වගේ ඉදුණු ගස් ලැබු ගෙඩියකින් ජූස් එකක් හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.